කොළඹ වරායට අපේ ආනයන අපනයන වලින් 99.7%ක්ම සිදුවෙන්නේ කොළඹ වරාය හරහා. ඒ නිසා අපිට ඉතාමත්ම වැදගත් රටේ තියෙන ප්‍රධානම මර්මස්ථානයක් සමා මේ ආනයන අපනයන ශාස්ත්‍රය අපි ගත්තාම. ඒත් එක්කම රටේ අනිකුත් කටයුතු හුඟක් දේවල් වෙනත් ව්‍යාපාර සියල්ලම පවත්වාගෙන යාම සඳහා අමුද්‍රව්‍ය ගෙනීම ඒ වගේ ගාතින් ගත්තාම විශාල වටිනාකමක් තියෙන තැනක්. එතෙක් කල් අපි මේ මාස 10කට අවුරුද්දකට කිට් වෙන්න කොරෝනා ප්‍රශ්නයත් එක්ක වරාය අධිකාරිය කිසිම ප්‍රශ්නයක් නැතුව වරාය අධිකාරිය සහ අනිකුත් ආශ්‍රිත රාජකාරී සියල්ලම බිෂ්ඨ කරමින් පැවතුණා. නමුත් මේ වතාවේ දරුණු ලෙස වරාය තුලටත් ඇවිල්ලා නැවතට අංගණයට රේගුවට ඊළඟට වරායේ සේවකයෝ සහ අනිකුත් ආයතන වල වැඩ කරන විටින් විට තැනින් තැන ගණ දෙන්න මතු වෙන්න පටන් ගත්තා. රෝගීන් ඒ වගේම වරායේ ආශ්‍රිත ප්‍රදේශ ලංකාවේ දරුණුම ප්‍රදේශ බවට පත් වෙන්න පටන් ගත්තා. ගම්පහ දිස්ත්‍රික්කයක් අපට ළඟම තියෙන දිස්ත්‍රික්කය. එතකොට මේ සියලුම දේවල් වටවල ගත්තාම වරාය දරුණුම කොරෝනා ප්‍රහාරයකට ලක් වෙලා තියෙන මේ අවස්ථාවේ. ඉතින් මේ වෙලාවේ අපි සියලුම අපේ කණ්ඩායම එකතු වෙලා මේකෙන් බේරෙන්න ගන්න පුළුවන් සියලුම කටයුතු කරලයි. ඒ නිසා අපිට සෑහෙන පාලනයක් අපිට මෙතන පවත්වාගෙන යන්නත් අත්‍යවශ්‍යම රාජකාරී ටික බාධාවකින් තොරව කරගෙන යාමටත් අපි කටයුතු කරලා තිනෝ. නමුත් විටින් විට ඇති වෙන ප්‍රශ්න නිසා බාධාවන් සිදු වෙනවා. දල වශයෙන් ගත්තාම අපේ පර්යන්ත තුනේ කටයුතු 90% අතර ප්‍රමාණය දෝලනය වෙමින් තමයි පවතින්නේ මේ අවස්ථාව වෙනකොට. එතකොට කොරෝනා රෝගීන් ගත්තාම ඉස්සල්ලාම නැවතට අංගනයේ සෑහෙන පිපිසක්කය වරාය අතුගාරය තුල ඉන්න ආයතනයක් හැටියට ඒ අය ඒකට නිසි පියවර කරගෙන දැන් ඒ පාලනයක් ඇති වෙලා තිනෝ. අපේ වරාය අධිකාරිය ගත්තාම මුලින් 4 දිනකුත් පසුව එක අවස්ථාවකදී අපි 200ක පමණ ප්‍රමාණයක් පරීක්ෂණ නිර්වාජනය කරපුවාම එතනින් 11 දෙනෙක් පොසිටිව් වුණා. ඒ නිසා යම් බාධාවක් ඇති වුණා. අපි මුල් අවස්ථාවේ 106 දෙනෙක් නිරෝධායනට කරන්න සිදුනා අපේ සේවකයෝ. ඊට පස්සේ දෙවෙනි වතාවේ 65 දෙනෙක් මේ වෙනකොට නිරෝධායනට ලක් කරලා තියෙනවා. ඒ නිසා යම් යම් බාධාවල් ඇති වෙනවා. නමුත් අත්‍යවශ්‍යම සේවාවල් මේ වෙනකොට 75% 84% ප්‍රතිශතයෙන් වරාය සේවය සිදුවෙමින් යනවා. මෙවැනි වැදගත් පුවත් නැරඹීම සඳහා ශ්‍රද්ධා TV News YouTube channel එක subscribe කර සීනුව සලකුණු වන්න.